නිර්මාණ සපයනවා. එලෙස ආරම්භ කළ මහා සක්‍රියාවට අද 2025 වර්ෂයේද වසර 14ක් සපිරෙනවා. ඉතින් ඔබ වෙතට පොතපතට අපේ මේ සහෝදර සහෝදරියන් හුරු වෙලා හිටියට දසත අධ්‍යාපන ආයතනය හැමදාම අපේ මේ දරුවන්ගේ බාහිර ක්‍රියාකාරකම් වලටත් අතහිත දෙනවා. ඉතින් ඒ විදිහට 2023 වර්ෂයේදී සිතුරු 2023 ලෙස මේ විදිහටම අපේ මේ වගේම දෙයක් සංවිධානය කරලා තිබ්බා. ඉතින් මේ සූදානම සිතුරු 2025 ආරම්භ කරන්න. එහෙම නෙවෙයි කිව්වේ. ගිය පාර සිතුරු වඩා මේ පාර අලුත් විශේෂාංග එකතු වෙලා අලුත් අලුත් අංග එකතු වෙලා තියෙනවා. ඒ වගේ හැමෝගෙන්ම ඉල්ලනවා මේත් එක්ක එකතු වෙලා දිගටම මට එච්චර දැන් බෑනේ. දැන් බෑනේ. ඉතින් මෙලෙස ආරම්භ වන්නේ සිතුරු 2025. අර ඔකේ ඉතින් මේ වේදිකාවේ වැඩ කටයුතු ආරම්භ කිරීමට ප්‍රථමයෙන් අපි දන්වමු මේ අපේ බෝධි සිදුවන. ඒ සඳහා මගේ ගෞරවනීය ආරාධනය සම්බොල්ගම විශ්වවිද්‍යාලයේ හිටපු උපකුලපති සන්මානීය මහාචාර්ය ආරියරත්න හාරුආරච්චි මහතාටත් ඒ වගේම දසත අධ්‍යාපන ආයතනයේ ප්‍රධානී දැන් ගහලා දැන් ගහලා වැට්ටා. පොරොන්දු නියෝජනය කරමින් එක් කර කිරීමට අද ත්‍යාගදායී එක් ශිෂ්‍යයෙක්ට සභාව නියෝජනය කරමින් එක් දෙමාපියෙකුට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. බුද්ධික. ඒ කෝ බං හරිනි. ඒ හරිනි කෝ බං. ඒ හරිනි එනවා කිව්වනේ. ඒ හරිනි එනවා කිව්වනේ බං. හරිනි? ඔව්. එනවා කිව්වා. එනවා කිව්වා බං. අනේ.